ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ Claps කියන ඇප්ලිකේෂන් එක පාවිච්චි කරලා කොහොමද සාර්ථකව මුදල් උපයන්නේ කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරනවා මේ ඇප්ලිකේෂන් එක කරා මුදල් උපයන්න පුළුවන් ලේසි ක්‍රම සහ කොහොමද withdraw එකක් අරගන්නේ කියලා. ඉතින් එහෙනම් වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. subscribe කරලා නැත්නම් subscribe කරන්න, වීඩියෝ එකට like එකක් දාන්න. අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේ ඇප්ලිකේෂන් එක මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන වෙලාව වෙනකොට Google Play Store එකේ බලාගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ Claps එකේ official website එකෙන්. ඉතින් ඒකට යන link එක මම දාලා තියෙනවා description එකේ. ඒ වගේම මගේ Clapcode එහෙම නැත්නම් referral code එක දාලා තියෙනවා. ඔයාලට ඒකෙනුත් bonus එකක් ගන්න පුළුවන් මේ application එකේ ඩොලර් එකක. ඉතින් application එක මේ වගේ තමයි බලාගන්න පුළුවන්. ඔයාලට APK file එක install කරගන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයාලට තියෙන file එක application එක මේ විදිහට open කරගන්න. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් continue with Google කියලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන මේක click කරන්න. ඊට පස්සේ ඔයාගේ email accounts ටික මෙතන පෙන්නයි. ඔයාලගේ email account එක කරා මෙතනට sign in වෙන්න ඕනේ. ඉතින් app එකට sign up වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ videos blur කරලා තියෙන්නේ මොකද copyright issues තියෙන හින්දා. ඉතින් ඔයාලා මුලින්ම මෙන්න මේ යට තියෙන reward කියන ටැබ් එකට යන්න. එතන ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට redeem කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන clap team කියන මෙන්න මේ ටැබ් එකේ එතන ඔයාලට මෙන්න මේ display එකේ පේන code එක type කරන්න. එතකොට ඔයාලට පුළුවන් මේකට register වෙනකොටම ඩොලර් එකක bonus එකක් ලබා ගන්න. ඉතින් මේකේ earn කරන්න පුළුවන් තවත් ක්‍රමයක් තමයි videos බලන එක. ඉතින් මෙන්න මේ videos කියන ටැබ් එකට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට videos බලන්න. එතකොට videos බලද්දී ඔයාලට පුළුවන් මේකේ coins එකතු කරගන්න. ඉතින් ඔයාලට coins බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ rewards කියන ටැබ් එකේ. ඉතින් ඔයාලට උඩින්ම පේන ඇති මෙන්න මේ විදිහට අපිට coins බලා ගන්න පුළුවන්. මගේ දැනට 23780ක් තියෙනවා. ඉතින් ඒ coins උඩ click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයාලට පේන ඇති මගේ coins ප්‍රමාණය. ඒ වගේම ඊළඟට තියෙනවා cash කියලා ටැබ් එකක්. ඉතින් මෙතන මගේ දැනට තියෙන cash ප්‍රමාණය පෙන්වනවා. ඉතින් ඔයාලට මේ ඩොලර් 3.04ක් තියෙනවා. ඉතින් මේකේ අපි clap coins තමයි එකතු කරන්න ඕනේ. ඉතින් clap coins එකතු කරන්න ක්‍රම කිහිපයක්ම තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේකේ videos බලන්න. ඒ වගේම ඔයාලට පේන ඇති මේ විදිහට daily task කියලා තියෙනවා. ඉතින් මේ task complete කළත් අපිට පුළුවන් coins ලබා ගන්න. ඉතින් ඔයාලට පේන ඇති watch video for 1 minute කියලා තියෙනවා. ඉතින් ඒ වගේම games play කළත් clap coins earn කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම මෙන්න මේ game කියන එකේ තියෙන go කියන එක click කරගන්නවා. එතකොට අපි මේ විදිහට game center එකට direct වෙනවා. ඉතින් ඊට පස්සේ මම මේ විදිහට මම මේකේ ගොඩක්ම earn කරන්න පාවිච්චි කරන game එක තමයි මෙන්න මේ aquarium කියන game එක. ඉතින් මම aquarium කියන game එක මේ විදිහට open කරගෙන ඔයාලට පෙන්නන්නම්. ඉතින් මෙතන ඔයාලට බලාගන්න පුළුවන් මේ විදිහට අපිට තියෙන මේ මාළුන්ට ෆීඩ් කරන්න. ඉතින් මෙන්න මේකෙන් අපිට පුළුවන් clap coins ලේසියෙන්ම earn කරගන්න. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද clap coins earn කරගන්නේ කියලා. ඉතින් මේකේ ඔයාලා මේ game එක open කරද්දී ඔයාලට full tutorial එකක් බලාගන්න පුළුවන් game එකේ. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ game එක play කරගන්න. ඉතින් ඔයාලට මේ විදිහට golden fish කෙනෙක් ඉන්නවා. ඉතින් ඔයාලට පේන මේ fish ගේ දැනට මේ fish කොච්චර වටිනවද කියලා මේ පල්ලෙහා පෙන්නනවා. ඉතින් ඒ වගේම දැන් fish කෙනෙක් sell කරලා කොහොමද මුදල් ගන්න කියලා මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔයාලට පේන මේ විදිහට බටන් එකක් තියෙනවා. මම ඒක මේ විදිහට click කරගන්නවා. එතකොට ඔයාලට පේන ප්‍රමාණය එකතු වුණා. ඉතින් අපිට මේ විදිහට පුළුවන් මේක හරහා clap coins ලබා ගන්න. තව මේකේ earn කරන්න තියෙන ක්‍රම තමයි අපිට පුළුවන් මේ විදිහට මම මේ badge level කියන එකේ go කියන එක click කරගන්නවා. ඉතින් අපිට videos බලලා මේකේ achievements complete කරලා මුදල් උපයන්න පුළුවන්. ඒ වගේම මේ clap team කියන එක ගියොත් අපිට අපේ clap team එක එහෙම නැත්නම් අපිට මේක invite කරලා referral කරලා මුදල් ඉපීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊළඟට මේ play time කියන එකට ගියොත් මෙන්න මේ විදිහට අපිට තව එකක් බලන්න පුළුවන්. ඉතින් මම මේ play now කියන එක click කරගන්නවා. ඊට පස්සේ අපිට මේ වගේ බලන්න පුළුවන්. මම මේක accept කරනවා. ඉතින් ඔයාලට මෙතන කරන්න තියෙන්නේ මෙන්න මේ play now කියන එක click කරලා මෙන්න මේ වගේ මේකේ තියෙන applications download කරගන්න. download කරගෙන
ඇප් එකේ ඇප් එකට ලොග් වෙලා ඉඳිද්දි ඔයාලට clap coins ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් මෙතනිනුත් clap coins එකතු කරගන්න. ඒ වගේම invite friends. ඉතින් මේක මම ඉස්සෙල්ලත් ඔයාලට පෙන්නුවා. රෙෆරල් කරලත් මේකේ මුදල් ලබන්න පුළුවන්. ඒ වගේ වීඩියෝස් බලලා ගේම්ස් ප්ලේ කරලා ඒ වගේම ෆ්‍රී coins. මෙතන තියෙන්නේ ටාස්ක් කම්ප්ලීට් කරන්න. ඉතින් ටාස්ක් කම්ප්ලීට් කරලත් මේකේ මුදල් ලබන්න හැකියාව තියෙනවා. මේකේ තව අපිට කොයින්ස් එකතු කරන්න පුළුවන්. මේ විදිහට ඔයාලට පේන ඇති උඩම තියෙනවා treasure chests කියලා. ඉතින් මම මේ විදිහට මේ chest එක ඕපන් කරගන්නවා. ඉතින් ඔයාලට පේන ඇති මට මේකෙන් clap coins ප්‍රමාණයක් ලැබුණා. ඒක මම ඕපන් again කරලා ආපහු ඒ coins ටික ලබා ගන්නවා. ඒ වගේම මෙතන මම වීඩියෝ එකක් විනාඩියකට වඩා බලුවා. ඉතින් මම ඒකේ reward එක මේ විදිහට claim කරගන්නවා. ඉතින් ඊට පස්සේ දැන් අපි බලමු කොහොමද මේකෙන් අපි මේ උපයන clap coins dollars වලට convert කරගන්න කියලා. ඉතින් මේ විදිහට අපි coins tab එකට ආවට පස්සේ ඔයාලට මෙතන බලන්න පුළුවන් cash exchange කියලා තියෙනවා. ඉතින් දැනට මල්ලා තියෙනවා clap coins 24000 ගාණක්. ඉතින් ඒක සමාන වෙනවා $0.2.4කට. ඉතින් ඔයාලට පුළුවන් මම මේ විදිහට මේක දැනට පොඩ්ඩක් අඩු කරගන්නවා. ඉතින් මම මේ විදිහට coins 1000ක් exchange කරන්න යන්නේ $0.01කට. ඉතින් මම මේ විදිහට exchange කියන එක ක්ලික් කරලා ඒක මේ විදිහට exchange කරගන්නවා. වගේම මේකේ අපිට පුළුවන් මේ විදිහට invest කරන්න මෙන්න මේ profit කියන එකට ගියාට පස්සේ ඉතින් ඒකේ දැනට පේන ඇති මම මේ packages ඔක්කොම buy කරලා තියෙන. ඉතින් ඔයාලට පේන ඇති මේ විදිහට මේ උඩම තියෙන package එක coins 5000ක් අපි මේකේ invest කරොත් අපිට පැය 24ක් ඇතුළත ඒක coins 5500ක් කරලා ලැබෙනවා. ඉතින් ඒ වගේ plans ටිකක් මෙතන තියෙන්නේ. ඒකිනුත් ඔයාලට coins වැඩි කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ තව ස්පින් එකක් තියෙනවා. ඉතින් මේ ස්පින් එකත් ඔයාලට පුළුවන් ස්පින් එක ලැබුණම කරකවලා ඒක හරහාත් coins එකතු කරගන්න. ඉතින් දැන් අපි බලමු මේ ලබා ගන්න මුදල් withdraw කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම මෙතන යනවා cash tab එකට. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන PayPal other කියලා options දෙකක් තියෙනවා. ඉතින් PayPal එකේ තියෙන අපිට PayPal account එකට withdraw කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැනට මගේ balance එක withdraw කරගන්න තරම් මගේ balance එකක් නැහැ. ඔයාලට පුළුවන් ඔයාලගේ balance එක complete වුණාම මේකේ අවම withdraw එක තියෙන්නේ $0.1. ඉතින් ඒ withdraw එක මම ගත්තා. ඊළඟට withdraw කරන්න පුළුවන් $10ක් complete වුණාම ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලට ඒ balance එක ආවට පස්සේ ඔයාලගේ PayPal account එක email එක දීලා මේ withdraw එක ලබා ගන්න. ඒ වගේම මේ other කියන එකට ගියොත් ඔයාලට පුළුවන් මේක Amazon gift card එකක් ඊට පස්සේ mobile recharge ඒ කියන්නේ අපිට මේක reload එකක් විදිහටත් ලබා ගන්න හැකියාව තියෙනවා. අපිට පුළුවන් මෙතනින් country එක අපේ number එක internet service provider select කරලා දීලා මේ reload එක ලබා ගන්න. ඉතින් ඔන්න ඔය ක්‍රම ටිකෙන් අපිට පුළුවන් මේ app එකේ සාර්ථකව වැඩ කරලා ඉක්මනටම withdraw එකක් ලබා ගන්න. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකෙන් මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක like එකක් දාන්න. ඔයාලගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙන් comment කරන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එක බැලුවට ඔයාලා හැමෝටම thank you.